මෙන්න මට හම්බුණා තංගුලු එකක්. මේ මැලේසියාවම හැමෝම කනවනේ තංගුලු හැබැයි මේක මම ගත්තේ සුපර් මාකට් එකකින්. ඩාර්ක් චොක්ලට් හේසල්නට් ස්ට්‍රෝබෙරි. අපි කාලා බලමු කොහොමද කියලා. ආ ඒකත් කනවා කියලා මං දැක්ක වීඩියෝස් වල. ඒක අර වටේ තියෙන කොලෙත් කනවා. මං වැරදි පැත්තෙන්ද මන්ද කැඩුවේ. ගිවි ස්ට්‍රෝබෙරි 1 2 3 4 5 ටික. රහයි. ඒක හරිම රහයි. කීයද උනේ? 8.50. රින්ගිට් 8.50යි උනේ. ඒ කියන්නේ රුපියල් 700ට අඩුයි. රුපියල් 800ක් විතර වගේ. හරිම රහයි. ස්ට්‍රෝබෙරි පහක් තියෙනවා. ඔයගොල්ලෝ මැලේසියා ආවොත් තංගුලු කන්න. බයි..